ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා. සුබම සඳ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරනවා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ කැකිරාව මාමණි අරඹෑව ගම්මානයේ පිහිටි පර්චස් 80ක ඉඩමක් ගැන දැනුවත් කරන්න. මේ ඉඩමේ දැනට පොල් ගස් තුනක් සහ අඹ ගස් දෙකක් තියෙනවා. ඒ වගේම මේක පදිංචියට වඩාත් සුදුසුයි. ප්‍රධාන පාරට මීටර් 700ක් වගේ දුරක් තමයි තියෙන්නේ. කරන්ට් වතුර සියලුම පහසුකම් තියෙනවා. ඒ වගේම මේ ඉඩම ගන්න කෙනෙක්ට ගොඩාක් වටිනවා. මොකද ලක්ෂ 10ක් වගේ අඩු මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. මේ ඉඩම ගැන කාට හරි අදහසක් තියෙනවා නම් වැඩි විස්තර දැනගන්න මේ යට තියෙන නම්බර් එකට කෝල් එකක් දාලා වැඩි විස්තර දැනගන්නත් පුළුවන්. ඒ වගේම අපගේ YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරනවා. හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.